Hello friends ලා, ඉතින් ඔන්න අද අපි ප්ලේ කරන්න යන්නේ වලව්ව ගේම් එක. අපි යතුර ගමු. යතුර අරගෙන දොර අරිමු. හරි මචං දොර ඇරියා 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 දොර ඇරියා. හරි. හරි බං ඉතින් අපි යමු. අඩෝ නිදන් වදුරු කෝ බං. ඔතනනේ බං නිදන් වදුරු තියෙන්න ඕන. අඩෝ කාසියක් තියෙනවා බං. අපි කාසිය ගමු. කාසිය ගත්තා. කාසිය අඩෝ කාසිය ආවේ නෑනේ බං. අපි යතුරු බිමට දාමු. අපි යතුරු බිමට දාලා බලමු. අඩෝ සිරාවටම ඒ කාසිය නෑ බං. කවුද යකෝ හූ කියන්නේ? අඩෝ නිදන් වදුල. කෝ වැල මදුල කෝ අනේ ගනින් බං. වැල මදුල නෑ. කෝ බං කාසිය. ඌ මලම අප්පිරියයිනේ බං. අඩෝ වැල මදුල. ඒ නිදන් වදුල ගනින්. අපි ඔහොම යන්. අඬෝ අන්න අතන නෑ බං ඒ කාසිය නෙමෙයි බං. ඒ කාසිය තමයි හැබැයි ශාපලත් මේ කාසිය. තියෙන්නේ අර කිව්ව නිදන් වතුල වෙන්න ඕනේ. ඔව් ඇත්ත. ඒ නිදන් වතුල තමයි. සෙවණි මහලේ නාග මුරගල පරීක්ෂාවෙන් බලාපන්. කාසි දොර සහ තනින් අරගෙන පාමුලෙන් එහි තබාපන්. ගල් දොරක් ඈ කො බං ගල් දොර මොකටද යකෝ? අඩෝ ක්‍රෝ බාර් එක නෑනේ බං. මචං උඹලට කියන්න දෙයක් තියෙනවා. මචං අපේ ගෙවල් පැත්තට සුළු සුළඟක් ආවා. මං සුළු සුළඟට ගහගෙන ගියා. අද තමයි ගෙදර හොයාගෙන ආවේ. අඩෝ අපි ඩයමන්ඩ් එක ගමු. හරි බ්‍රෝ ඩයමන්ඩ් එක ගත්තා. ඔය තියෙන ලස්සන ඩයමන්ඩ් එක. ඩයමන්ඩ් එක අරගත්තා. හැංගෙන තැනක් ඕන. නෑ. එල එල. හරි. අඩෝ අන්න කොයින් එක. අඩෝ දැන් කොයින් දෙකයි. දැන් කොයින් දෙකයි. මේ දොරක් තියෙන දොර අරගමු. අඩෝ අන්න අර මේ එක බං. මිටියේ ඔළුව. නෑ මේ ඔළුව නෙමෙයි බං. මිටියේ මේ මොකද්ද? මොකද්ද මේකට කියන්නේ? මිටියේ ලීය. අපි එහෙම කියමු. මිටියේ ලීය තියෙනවා. අඩෝ ක්‍රෝබාර් එක නෑ බං. අපි ආපහු ගිහලා සර්ච් පාරක් දාලා එමු. ක්‍රෝබාර් එක නෑ කියහන්කෝ. අඩෝ සිරාවට මන්න නාගයා. නෑ නේ බං. ක්‍රෝබාර් එක නෑ වගේ. කොහෙද යකෝ ක්‍රෝබාර් එක? කවුද යකෝ ක්‍රෝබාර් එක හැංගුව එකා වරෙන් එළියට දෙනවා. ක්‍රෝබාර් එක හැංගුව එකාගේ නෑ නෑ නේද? ක්‍රෝබාර් එක නෑ කියහන්. ඔය මොකද්ද බං? අපි බලමු මොකද්ද කියලා. ඒ ක්‍රෝබාර් එක නෑ. අඩෝ සිරාට. ඊ නෑනේ බං. අඩෝ ක්‍රෝබාර් එක නෑ. අපි ආපහු ගිහලා බලමු. අඩෝ මම අර කබඩ් එකේ බලන්න අමතක වුණානේ. මම නම් අපි සර්ච් පාරක් දාගෙන බලමු. බලමු මේ පැත්තේ කබඩ් එකේ බලන්න කලින් මේ ටිකේ බලාගෙන. අඩෝ නෑ බං ක්‍රෝබාර් එක නෑ. අඩෝ ගිනි ගොඩක් බං. අඩෝ සිරාවටම. හරි බ්‍රෝ කෝ බාර් එක ගත්තා. මචං කෝ බාර් එක අරන් තියෙන්නේ. අපි යන ටික පන්නගමු. ඔය බලපන් ඔය ඔය හැන වැටෙන සද්දේ හොඳේ. අන්න බලන්න. එහෙනම් බලන්න. සුපිරි ආයි ඉතින් සුපිරි සවුන්ඩ් තියෙනවා. අනේ අනේ බිමට වැටෙන නේ රෝල් වෙන සවුන්ඩ් එකක් තියෙනවා. හරි බං. නේ හරි ගායිස්ලා. ඒ මොකද බං? ඒක බෑනේ. ඒක බෑ වගේ. ක්‍රෝබාර් එකෙන් කඩන්න බැලුව බෑනේ. බෑ බෑ. ක්‍රෝබාර් එකෙන් කඩන්න බෑ. බැරි වෙන්න විදියකුත් නෑ. ඔගේ මුකුත් නෑ බං. ලොවෙත් ඔගේ මුකුත් නෑ. ආ ලොවේ. නෑ බං ඉතින් මට සාමාන්‍ය වැරදෙන්නේ නෑ. අන්න මිටියේ මේ එක තියෙනවා බං. මිටියේ එකත් ගත්තා.. මට මේක ඔක්කොම ගේම් ප්ලේ එක ගේන්න බැරි වෙයි. අද පොඩ්ඩක් ටිකක් ගේමු අපි. ටික දැනෙන්න. හැම දෙයකටම සීමාවක් තියෙනවා. ඔක්කොම ටික ගේන්න බෑ. ඒ ආච්චි අම්මා කොහෙද ඉන්නේ? ආච්චි අම්මා අම්මට ආච්චි අම්මා දැක්කා වගේ. ආච්චි අම්මා දැකලා බං. අඩෝ සිරාවට ආච්චි අම්මා දැකලා අපි. ආච්චි අම්මද මුත්තයියාද කවුද දන්නේ නෑ. කොහොම හරි දැකලා. ආච්චි අම්මා ආවේ නෑ තාම. මම මේ ආච්චි අම්මා පරක්කු මොකද කියලා බැලුවේ. අන්න දැක්ක නේද? හරි. ගහමු ගහමු ගහමු. හරි බං. අන්න නැති වුණා. කො මිටිය? අන්න වැටේ. වස්තුව හොරකම් කරන්නට හොරෙක් ඇවිත්. අඩෝ ඒ හොරා කියන්න එපා. ඉතින් ඒ බලු තුප්පහි වැඩ ඈ. ඒ ආච්චි අම්මා පේන්නේ නෑ බං. අඩෝ. ඔය හිටපිය හොරා. මං ඔබව ඉවර කරනවා. ඔය බං. අපේ වස්තු හොරකම් කරන්න හොරෙක් අම්මට. හොරෙක් ඇවිත්. මට හරිම අමාරුයි. ඉක්මනට බෙහෙත් හොයාගන්න ඕනේ. මදි. මගේ බේත්. ඒ අර මුත්තා කෑ ගහන හැටි මට බය වෙනවා බං. ග්‍රැමෆෝන් එක හම්බුන්නේ නෑ බං මට. අම්මට හුඟක් බඩගිනි වෙනවනේ. දුපන් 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 අන්න හෙල්ත් පැක් එක තියෙනවා අයියෝ බං. අන්න මචං ග්‍රැමෆෝන් එක ඕක පැත්තකින් දාලා දූපන්. අපි ග්‍රැමෆෝන් එක ගමු අවුලක් නෑනේ. ග්‍රැමෆෝන් එක ගත්තා. ග්‍රැමෆෝන් එක අරගෙන ඔය මචං අපි තැටිය කියලා ආදේශ කරගමු. නෑ නෑ ඔය රොටිය හරිද? ඔය රොටිය දැන් අපි තැටියට දාන්න ඕනේ. මට මේ ගේම් එක ගේන්න කියලා කිව්ව මචං විනෝද් කියලා පොරා. උටත් thank you වෙන්න ඕන ගේම් එකක් ඉල්ලුවට. ඔයාලට ඕන ගේම් ටික කමෙන්ට් කරගෙන යන්න. අපි බලමු. අවුලක් නෑ අවුලක් නෑ ෂේප් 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 ෂේප්. අම්මට අඩෝ ආච්චි පල්ලෙහා මළුවටත් ඇවිත් ඒ දූපන් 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 ඒ ඒ අඩෝ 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 ඒ යන්න බෑ බං ඒ යන්න බෑ අඩෝ අඩෝ කූඩුවක හිර කරා අඩු බං වැඩක් නෑ ඉතින් අපි අදට ගිහිල්ලා එන්න මම දින වීඩියෝ එකක් ගේන්නම් ඉතින් උඹලට වැඩක් නෑ මචං අපි කූඩුවක හිර කරාලු මොන අමනුෂ්‍ය ආත්මය අපි කූඩුවක හිර කළා බලහන්කෝ ඒකෙත් හැටි මම වෙන වීඩියෝ එකකින් ගේන්න ඔන්න බොරු නම් බලහන් අමනුෂ්‍ය ආත්මය ඔයාව අල්ලගෙන කූඩුවක හිර කරා. ඉතින් මට කඳ කියලා තමයි හිතන්න වෙන්නේ. හිතන්නේ මචං කියන්න වෙන්නේ. ගේමින් හටාරු චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. හරි එහෙනම් අදට ගිහිල්ලා එන්න. බයි බයි..